අයිබෝවන් එක්සෙල් ඉමනිගට් YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම ඉතාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් channel එකට අලුත් වීඩියෝ එකක්. අතරම මේ වීඩියෝ එක දාන්නේ මේ ගොඩක් ස්පෙෂල් වීඩියෝ එකක් මේ වීඩියෝ එක. ඒකට හේතුව තමයි මේ ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නකට විසඳුමක් විදිහට තමයි මේ වීඩියෝ එක දාන්නේ. ඉතින් මේ වීඩියෝ එක අවසන් වනතුරු බලන්න ස්කිප් කරන්න එපා. ඒ වගේම තමයි මේ කියලා දෙන ටික ඔයගොල්ලන්ට ඊටාම වැදගත් වෙයි. මේ කියලා දෙන ටික මේ කියලා දෙන දේ ඊටාම වැදගත් වෙයි. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ ස්කිප් නොකර මේ වීඩියෝ එක සම්පූර්ණව බලන්න. රයිට් එහෙමනම් ඔයගොල්ලෝ තාම SLD Money Cut YouTube channel එක subscribe කරලා නැතිනම් YouTube channel එක subscribe කරලා නැත්නම් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි bell button එක all කියලා දාගන්න. YouTube channel එක subscribe කරලා bell button එක all කියලා දාගන්න. වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සෑනින් ඔයගොල්ලන්ට notification එක එනවා. හැවෙලා ඔයගොල්ලන්ට ඉක්මනටම වීඩියෝ එක බලන්න පුළුවන්. bell button එක all කියලා දාගත්තොත් ඒ වගේම තමයි SLE Money Cut YouTube channel එකට දාලා තියෙන මේ සියලුම වීඩියෝ ටික අනිවාර්යයෙන්ම බලන්න. ඒ කියන්නේ affiliate marketing, CPA marketing, print on demand, freelancing, mini job තව ඉස්සරහට මීට වඩා ඒ කියන්නේ හොඳ වීඩියෝ කිහිපයක් අනිවාර්යයෙන්ම දානවා. මෙතනදී මම වීඩියෝ එකක් දාලා තියෙනවා මේ affiliate marketing කරනකොට අපිට free traffic එක හදාගන්න පුළුවන් ක්‍රමයක් සම්බන්ධව ඉතාම සාර්ථක ක්‍රමයක්. ඉතින් මම ඕගොල්ලන්ට කිව්වා ඒ සාර්ථක ක්‍රමේ අපිට දැන් ගොඩක් වෙලාවට එහෙම අපි මේ මෙතන මම මේ කියලා තියෙන PDF ටිකක් ඕ නැත්නම් images එහෙම නැත්නම් වීඩියෝ මේ මෙහෙම දීලා නිකන් දීලා කොහොමද නිච් එකට ගැලපෙන විදිහට social media ටික draw කරගන්නේ කියලා. එතකොට මම ඕගොල්ලන්ට ආදායමක් එන විදිහට passive income එකක් එන විදිහට ක්‍රම දෙකක් තියෙනවා. ඒ ක්‍රම දෙක වීඩියෝ දෙකකින් මම ඕගොල්ලන්ට ඉදිරියට ගේන්නම්. ඒ ක්‍රම දෙක හරහා ඔයගොල්ලන්ට මාසෙකට සාමාන්‍ය $200 300 400 500 බේර ගන්න පුළුවන්. ඒ කියන්නේ හම්බ කර ගන්න පුළුවන්. ඒක නිසා ඒ passive income ක්‍රම මොනවද කියලා මම ඉදිරි වීඩියෝ වලදී මම ගේන්න. රයිට් එහෙමනම් e-money best tips සුපුරුදු විදිහටම තමයි ඔයගොල්ලන්ට දාලා තියෙනවා. ආටිකල් දාලා තියෙනවා. මේ ආටිකල් ටික ඔයගොල්ලන්ට කියවන්න පුළුවන්. ආටිකල් ටික කියවලා ඉවරලා ඔයගොල්ලන්ට අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ group එක තියෙනවා. group එකකටත් ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන්. Facebook group එකට join වෙන්න පුළුවන්. Facebook group එකට join වෙන්න link එක මම මේ වීඩියෝ එක පහළ description එකට දාලා තියන්නම්. ඒ වගේම තමයි අපේ Telegram group එක SLE Money Guide Telegram group එකට ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන්. ඉතාලම ඉක්මනින් මේ group එකට join වෙන්න. ඒකට හේතුව ඉදිරියේදී ළඟදීම මෑතක සිට අනිවාර්යයෙන්ම මේ group එක හරහා ගොඩක් ලොකු වැඩ කොටසක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙමනම් ඔයගොල්ලන්ට Telegram group එකට join වෙන link එකත් මම පහළ වීඩියෝ එකේ description එකට දාලා තියන්න. ඕගොල්ලන්ට මේ group එකට free සම්පූර්ණ 100% free මේ group එකට join වීමේ හැකියාවක් තියෙනවා. right එහෙනම් අද යම් වීඩියෝ එක ඕගොල්ලන්ට YouTube channel එකක් තමයි මේ පෙන්නන්නේ. SL free traffic. SL free traffic. හරි. මොකද්ද මේ channel එක කියලා මම ඕගොල්ලන්ට අද හඳුන්වලා දෙන්නම්. ඒ කියන්නේ ගොඩක් දෙනෙකුට ප්‍රශ්නයක් තියෙනවා affiliate marketing කරා CPA marketing කරා print on demand කරා freelancing කරා Facebook page එකක් කරා එහෙම නැතිනම් blog එකක් කරා website එකක් කරා ඕගොල්ලන්ට traffic එක කියලා දේ ඕනේ. traffic එක කියලා කියන්නේ ඕගොල්ලන්ගේ ව්‍යාපාරයට ඒ ඕගොල්ලෝ කරන ව්‍යාපාරේ niche එකක් තියෙනවනේ. අන්න ඒ niche එකට ගැලපෙන විදිහට ඕගොල්ලන්ට හරි audience එකක් ඕනේ, මිනිස්සු ඕනේ. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ ව්‍යාපාරේ ප්‍රවර්ධනය කරලා එතනින් ලාභයක් ගන්න ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම මිනිස්සු ඕනේ. ඉතින් මේක අපිට paid විදිහට කරන්න පුළුවන්, සල්ලි වියදම් කරලා කරන්න පුළුවන්. ඒ වුණාට මෙතනදී අපි social media use කරලා 100%ක්ම වෙන්න මේ විදිහට මම මේ channel එකේ කතා කරනවා. වෙන්න මේ social media use කරලා 100%ක් free traffic එක ගන්න කොහොමද කියලා. ඉතින් free තමන්ගේ niche එකට ගැලපෙන විදිහට තමන්ගේ ව්‍යාපාරයට ගැලපෙන විදිහට තමන්ටම කියලා හරියට audience එකක් හදාගන්න කොහොමද කියලා ඒ audience එක හදාගන්නකොට ඕගොල්ලන්ට අවශ්‍ය වෙන social media මොනවද කියලා තමයි මම මේ YouTube channel එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ YouTube channel එක ඕගොල්ලන්ට මේ YouTube channel එක subscribe කරලා නැතිනම් මේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි මේ YouTube channel එකෙත්
channel එක subscribe කරලා bell button එක all කියලා දාගන්න. ඒකට හේතුව තමයි මම මේ YouTube channel එකට මාසෙකට වීඩියෝ 15ක් දාන්න හිතාගෙන ඉන්නවා. ඒ කියන්නේ මාසෙකට වීඩියෝ 15යි. ඒ කියන්නේ free traffic එක ගන්න පුළුවන්. social media හෝ වේවා, එහෙම නැත්නම් forum හෝ වේවා, එහෙම නැත්නම් free ad platform හෝ වේවා, free ad ගන්න පුළුවන් platform තියෙනවා. ඕගොල්ලන්ට 100% free traffic එක ගන්න පුළුවන් platform තමයි මම මේ SL free traffic YouTube channel එක හරහා ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට අදම මේ channel එකට මේ සම්බන්ධ වෙන්න. ඒකට හේතුව තමයි ඕගොල්ලන්ට මේ channel එකෙන් ගේන මේ traffic platform ඕගොල්ලන්ට භාවිතා කරලා ඕගොල්ලන්ට ඊටාම දුර ගමනක් යන්න පුළුවන්. ඒ වගේම ඊටාම දුර ගමනක්, ඊටාම සාර්ථක ගමනක් ඕගොල්ලන්ට, පැහැදිලි ගමනක් ඕගොල්ලන්ට යන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මොන දේ කරත් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම මේ free traffic එක, ඒ කියන්නේ ඕගොල්ලන්ට සල්ලි නැහැ. paid විදියට ඕගොල්ලන්ට ad ගහන්න ඕගොල්ලෝ අතේ සල්ලි නැහැ. ඒ කියන්නේ paid විදියට ඕගොල්ලන්ට වියදම් කරන්න මුදලක් නැහැ. ඕගොල්ලෝ website එකක් කරත් ඕගොල්ලන්ට paid විදියට වියදම් කරලා ඉවර වෙලා website එකට traffic එක ගන්න විදිහක් නැහැ. ඉතින් blog එකක් කරත් එහෙමයි ඕගොල්ලන්ට මේ paid විදිහට ඕගොල්ලන්ට මේ traffic එක ගන්න සල්ලි නැහැ. ඉතින් ඒක නිසා affiliate marketing කරත් එහෙමයි. affiliate marketing කරත් අපි product එක promote කරනකොට අපිට paid විදිහට අපිට ad වලට සල්ලි වියදම් කරන්න අපිට සල්ලි නැහැ. ඉතින් ඒක නිසා හොඳම ක්‍රමය තමයි පුළුවන් තරම් අපි මේ free social media හරහා පුළුවන් තරම් අපි සාර්ථකත්වයක් ලබාගෙන social media ටික හරියට grow කරගෙන niche එකට ගැලපෙන විදිහට ඔයගොල්ලන්ට හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන් මේ free traffic එක use කරලා. ඒ කියන්නේ social media වල ලොකු power එකක් තියෙනවා. දැන් අපිව කතා කරන නිතරම කතා කරන social media තියෙනවානේ. Facebook එක තියෙනවා, Pinterest එක තියෙනවා, TikTok, ඊට පස්සේ Instagram. මීට අමතරව ලෝකයේ හොඳ powerful ඒ කියන්නේ traffic එක, monthly traffic එක ඒ social media වලට අඩු වුණත් ඒ වුණාට අපිට හොඳ traffic එකක් හදාගන්න, ඒ කියන්නේ අපේ ව්‍යාපාරයට, ඒ කියන්නේ අපේ niche එකට හොඳ traffic එකක් හදාගන්න පුළුවන් ඕනේ තරම් තව social media ලෝකයේ තියෙනවා. ඉතින් මම ඒ සම්බන්ධව තමයි මේ channel එකේදී කතා කරන්නේ SL free traffic. ඉතින් මේ ඔයගොල්ලන්ට මේ channel එකේ මම අර කලින් කිව්වා වගේ වීඩියෝ 15ක් දානවා මාසෙකට. ඉතින් වීඩියෝ 15ක් කියන්නේ ඔයගොල්ලන්ට free traffic එක ගන්න පුළුවන් platform 15ක් මම කතා කරනවා මාසෙකට 15යි. ඒ කියන්නේ දවසක් කැරෑර දවසක් තමයි මම දාන්න හිතාගෙන ඉන්නේ. එතකොට ඔයගොල්ලන්ට මේ channel එක හරහා ඔයගොල්ලන්ට අර අඩුපාඩුවක් තිබුණානේ. ඔයගොල්ලන්ට දැන් affiliate marketing කරන කට්ටියට ගොඩක්ම අඩුපාඩුවක් තිබුණා. ඔයගොල්ලෝ හරියටම කොහොමද traffic එකක් ගන්නෙ? ඒ කියන්නේ traffic එක ගන්න use කරන්න ඕන social media මොනවද? ඊට පස්සේ ඔයගොල්ලෝ CPA marketing කරපු කට්ටියටත් එහෙමයි. හරිද? ඒ කියන්නේ ඔයගොල්ලෝ CPA marketing කරත් ඔයගොල්ලන්ට ලොකු අවබෝධයක් නැහැ. CPA marketing කරනකොට offer එකක් promote කරන්නේ කොහොමද? promote කරන්න සාමාන්‍යයෙන් ගත්තහම ඔයගොල්ලෝ promote කරන්න ඕනේ ඒ කියන්නේ මොන social media හරහාද? ඔයගොල්ලන්ට ලොකු අවබෝධයක් නැහැ. ඉතින් freelancing කරන කට්ටියත් එහෙමයි. ඔයගොල්ලෝ Fiverr කරා නම් ඔයගොල්ලෝ Fiverr gig එක දාලා විතරයි දෙන්නේ. gig එක දානවා ඔයගොල්ලෝ social media හරහා promote කරන්නේ නැහැ. එතකොට Fiverr gig promote කරන්න පුළුවන් social media මොනවද? ඒ වගේම තමයි forum මොනවද? ඒ වගේම තමයි free ad ගහන්න පුළුවන් platform මොනවද? site මොනවද? මෙන්න මේ විදිහට මම කතා කරනවා. ඊට අමතරව print on demand කරන කට්ටියට Redbubble, T-Spin, Sasal මෙන්න මේ වගේ මේ print on demand business එක කරන කට්ටියට ඔයගොල්ලන්ගේ shop එක social media හරහා promote කරන්න පුළුවන්. ඒ වගේම තමයි free ad ගහන්න පුළුවන්. මේ site මොනවද කියලා මම මේ channel එක හරහා කතා කරනවා. ඉතින් ඒ වගේම තමයි blogger කරන කට්ටියටත් මම අර කලිනුත් කිව්වා website කරන කට්ටියටත්, ඒ වගේම තමයි Facebook page එකක් කරන කට්ටියටත් ඔයගොල්ලන්ගේ ව්‍යාපාර කරන niche එක අනුව ඔයගොල්ලන්ට traffic එක හදා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට මම මේ channel එකේදී ගොඩක්ම කතා කරන්නේ traffic එක හදා ගන්න පුළුවන් free social media. එහෙම නැතිනම් free ad, එහෙම නැතිනම් free forum සම්බන්ධව විතරයි. 100% free. හරිද? 100% නොමිලේ ඔයගොල්ලන්ට traffic එක හදා ගන්න පුළුවන් platform සම්බන්ධව විතරයි. ඉතින් එතකොට මම මේ platform එක මොකක්ද? මේ platform එකට මොනතරම් විසිටර්ස්ලා සංඛ්‍යාවක් එනවද? මොන රටින්ද මේ platform එකට social media එකට
මිනිස්සු එන්නේ කියලා පෙන්වන එක විතරයි මේ channel එකෙන් කරන්නේ. ඉතින් අලුත් මේ social media බොහෝමයක් මේ channel එකට මම ඕගොල්ලන් වෙනුවෙන් දානවා. ඉතින් එතකොට ඕගොල්ලන්ට පුළුවන් මම ඒ දාන වීඩියෝ එකත් එක්ක ඕගොල්ලන්ට තවත් details හොයාගෙන ඕගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට හොඳ niche එකට ගැලපෙන හොඳ traffic එකක් ලක්ෂ ගානක මිලියන ගානක හොඳ traffic එකක් ඕගොල්ලන්ට හදාගන්න. ඉතින් මේක තමයි මේ මගේ අරමුණ. මේකේ මේ SL free traffic එක ඇතුළත කොහෙත්ම මම affiliate product එකක් හෝ වේවා, එහෙම නැත්නම් අපේ print on demand shop එක හෝ වේවා, එහෙම නැත්නම් Fiverr gig එක හෝ වේවා, එහෙම නැත්නම් blog එකක්, website එකක් ප්‍රමෝට් කරන විදිහක් මම කියන්නේ නැහැ. ඉතින් ඉදිරියට ගොඩක් වෙලාවට SL Imanicat YouTube channel එකෙන් ඉදිරියට කතා කරනවා කොහොමද affiliate marketing කරන්නේ Pinterest එක හරහා, YouTube එක හරහා, ඒ වගේමයි Medium එක හරහා, ඒ වගේමයි Instagram, Quora, Medium, ඊට පස්සේ Reddit, මෙන්න මේ වගේ social media හරහා කොහොමද affiliate marketing කරන්නේ කරන විදිහ කතා කරනවා. හැබැයි SL free traffic එකේ ඕගොල්ලන්ට අලුත් social media, පරණ social media, අලුත් forum, පරණ forum, free ad ගහන්න පුළුවන් site සම්බන්ධව දැනුවත් කිරීමක් කරනවා. එතකොට ඕගොල්ලන්ට මේ channel දෙකම මේ ඊටාම වැදගත් වෙනවා. මේ ඒ කියන්නේ පළවෙනි channel එක, දෙවෙනි channel එක දෙකම ඔයගොල්ලෝ subscribe කරලා තියාගන්න. මොකද මේ channel දෙකටම මම වීඩියෝ 15 බැගින් මාසෙකට වීඩියෝ 30ක් දාන්න plan කරගෙන ඉන්නවා. වීඩියෝ 15 බැගින් මාසෙකට වීඩියෝ 30ක්. හරි. එතකොට ඔයගොල්ලන්ට මේ traffic එක ගන්න පුළුවන්. දැන් මේ channel එකෙන් ඔයගොල්ලන්ට traffic එක ගන්න පුළුවන් platform 15ක්. හරිද? platform 15ක් ඔයගොල්ලන්ට මේ ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ SL Imanicat channel එකෙන් ඔයගොල්ලන්ට freelancing, affiliate marketing, CPA marketing, print on demand, mini job, blogger මේ සම්බන්ධව ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික ඉගෙනගෙන ඔයගොල්ලන්ට මොනියම් හෝ ප්‍රශ්නයක් හරි ගැටලුවක් හරි මොනියම් හෝ දෙයක් තියෙනවා නම් තව නොදන්න දෙයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට අවස්ථාව තියෙනවා මෙන්න මේ Telegram group එකට join වෙන්න. ඉතින් මේ Telegram group එක free තියෙන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ Telegram group එකට join වෙන්න. ඉතින් එහෙමනම් මේක තමයි වීඩියෝ එක. මම දාලා තියෙනවා අලුතෙන්, ඒ කියන්නේ අලුත් channel එකට අලුතෙන්ම මේ වීඩියෝ එකක් ඊයේ දවසේ දැම්මා. ඔයගොල්ලන්ට පේනවා ඇති subscribe 28ක් ඉන්නවා. මේ වීඩියෝ එකක් දැම්මා මේ gap එක පිළිබඳව. ඉතින් මේ gap එක Facebook වගේම තමයි gap එකට එන visitors ලා ප්‍රමාණය වගේම තමයි මොන රටවල් වලින් දෙන්නේ, අපි කොහොමද gap එකෙන් මොනවද අපිට කරන්න පුළුවන්, affiliate marketing කරන්න පුළුවන්ද, CPA marketing කරන්න පුළුවන්ද, print on demand කරන්න පුළුවන්ද, මෙන්න මේ වගේ විස්තරයක් මම මේ SL free traffic එකේ පළවෙනි වීඩියෝ එක විදියට මම ඊයේ දවසේ දාලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ වීඩියෝ එක බලන්න. අදම channel එක subscribe කරලා මේ වීඩියෝ එක බලන්න පුළුවන්. හරි. එහෙමනම් SL Imanicat YouTube channel එකේ අලුත් වීඩියෝ එකකින් මම අර මෙතනදී කිව්වා වගේ ඔයගලන්ට passive income එකක් නිර්මාණය කරගන්න කොහොමද කියලා මම මේ වීඩියෝ එකෙන් ඊළඟට අපි හම්බෙමු. එනම් සියලු දෙනාටම ජය වේවා.